කයිතරන් විසින්නෝ වාසයානෝ මායාපටස්ස විගත මුද්ධෝ වේතං සතින් අදිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං නිදමාවෝ දික්ඛිංච නුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනේය නේදං නහි ජාතු බන්ධසෙය්‍යං පුනරේති. නමෝ අபிසංවිධානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති ති යොන්ති යොන්නෝ රූපතමේ ස්වාහා නමෝ සම්මා නමෝ සත්තතිස්ස බෝධිපත්තියා ධම්මා චත්තාරෝ විරුද්ධිපාද චත්තාරෝ සම්මප්පදාන චත්තාරී අරිය සත්‍යානි පංචේන්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ වට්ටනිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං ශ්‍යානි නාමිකාය සබ්බ රෝධ සබ්බ දෝෂ සබ්බන්තරාය විනස්සතෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති සියුම් සියුම් ලුහු ලුහු පරමේ ස්වාහා. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ භාවේන සදා සොන්දි භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොන්දි භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොන්දි භවන්තු තේ. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. ඒ කාරණාවක් මුලින්ම තහවුරු වන්නේ ඉස්රේල් කියන්නේ චාරිත්‍රය තුළ මොකද අපේ සංස්කෘතිය හා අනිත් මත වී තිබෙනවා. ඒ වගේම පොළොට්ටුව මූලික කරගත්ත මේ චාරිත්‍රය කොයිතරම් දුරට අපි ඉතා මට මේ පරම්පරා සියල්ලක් කටයුතු කරයි කියලා අපි විශ්වාසයක් තියෙනවා. ඒ සඳහා අවශ්‍ය එන්න එන්න එන්න. චූටි එන්න. චූටි come. ඒ ආශිර්වාද කරා. චූටි එන්න. Stop. Stop phone. Keep the phone. එහෙම Come back. නෙමෙයි අයියෝ. හොඳ අපි නාපි. චූටි come here. දීර්ඝායුෂ නිරෝගී සේවා සම්පත් ලැබේවා සන්තෝෂයෙන් ඉන්න ලැබේවා. අවුරුදු 120කට 20ක් ආයුබෝ වේවා ආයුබෝ වේවා සාදු සාදු සාදු. ෆෝන් එක මට ගන්න. මට ගන්න ෆෝන් එක අල්ලනවා මේ. අන්න අද මේ අල්ලන්න මම. ඔයත් තාට වාඩි වෙන්න. හිසකර යාමේ චාරිත්‍රය පස්වන ශ්‍රී සුරුපි මහ විහාරස්ථානයේ නායක ස්වාමීන් වහන්සේගේ අවුරුදු 120ක් ආයුබෝ වේවා ආයුබෝ වේවා. හෂි හෂි මේ තෙල් ගාලා ඇති ඇති ඇති. තියානේ. දැන් ඉන්නේ ඉතින් එහෙම තමයි අර දීර්ඝායුෂ ලැබෙන්න ඕනේ. ආ ඉතින් තමයි ඔව් හොඳේ තියෙන තියෙන. වේවා ආයුබෝ වේවා. හරි හරි ආයුබෝ වෙන්න ඕනේ. හරි හරි. හරි. Okay, next one. Suranga වාඩි වෙන්න සුරංග වාඩි. එයා තනියෙන් කිව්වේ නෑ නෑ සුරංග සුරංග. සුරංග වාඩි. බාල නෑ. තට්ටේ ගහන්න එපා හොඳේ තට්ටේ පොඩ්ඩයි තියෙන්නේ. ඒ සත්‍ය වේවා. වීඩියෝ නෑ. වීඩියෝ නෝනේ. ඔහොම තියන්න. අපේ ෆෝන් එකට නෑ අතට දෙන්න නෑ. දාන්න. හරි. මොකද කියන්නේ? දැන් කියන්න ගන්න. නමෝ සත්තතිස්ස බෝධිපත්තියා ධම්මා චත්තාරෝ විරුද්ධිපාද චත්තාරෝ සම්මප්පදාන චත්තාරි අරිය සත්‍යානි පංචේන්ද්‍රියානි පංචබලානි සප්ත බොජ්ක්‍ධංගානි අරියෝ වට්ටනිකෝ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං සුරංග නාමස්ස සබ්බ රෝධ සබ්බ දෝෂ සබ්බන්තරා යුත්තේ යුත්තේ පජ්ජති පජ්ජති පරමේ ස්වාහා. භවතු සබ්බ මංගලම් රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධ ධම්ම සංඝ අනුභාවේන සදා සොත්ති භවන්තු තේ. සබ්බ මංගලං සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ සංඝානුභාවේන සබ්බ සත්තානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සුරංගගේ සිදු පෙදුම් කටයුතු සියලු දෙනා සාර්ථක වේවා. පූජා කටයුතු සාර්ථක වෙලා යන්න ඕන. වේවා දීඝ කොණ්ඩේ වේවා කොණ්ඩේ වේවා කොණ්ඩේ වේවා. කොණ්ඩේ වැවිලා කොණ්ඩේ එක Google van එකක් දාන්න. Next. Next. උන් දැන් ඇවිල්ලා. Next. කාට හරි දෙන්න. නාන බලාගෙන ආ. පාණි යන්න මෙතන. තෙරුවන් සරණයි. මොනවද දෙන්නේ? සබ්බීතියෝ විවස්සන්තු කියන්න. නමෝ තස්ස. නෑ ඒ නම නමට ටික කියන්න. අනේ හරියට ගාථා ටික කියන්න හොඳේ. කත්තාරෝ විද්‍යාපාල කත්තාරෝ. ඒ සාන්දලි මගේ ෆොටෝ එකක් ගන්න ඕන. ගන්න තෙල් කාලා තියෙනවා. ධ්‍යානේ පංච බලානි අයෝ වත්තයි මග්ගෝ බුද්ධ මන්තං මන්තං ධම්ම මන්තං මන්තං සංඝ මන්තං මන්තං යෝහි නාමිකාය සබ්බ රෝධ සබ්බ ආයිබෝ වේවා ආවදාය දීඝ සම්පත් ලැබේවා. දීඝ සම්පත් ලැබිලා ඉවරලා දත් ටික බඩ යන්න ලැබේවා. වාහනයක් යන්න ලැබේවා. වාහනයක් යන්න ලැබේවා. හරි ඔක්කොම ටික ඔක්කොම ටික මොකද්ද? ඔක්කොම ටික මටම දෙන්න ලැබේවා. දැන් යන්න. කවුද? බබා ටික. බබා බබා නෑ නෑ බබා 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 බබාලා. පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ වත්තං මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං සබ්බ රෝග. සබ්බ මන්දලං රත්තං සබ්බ දේවතා සබ්බබුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. නමෝ සත්තතිස්ස බෝධිපත්තියා ධම්මා චත්තාරෝ ඉද්ධිපාද චත්තාරෝ චත්තාරි පංචේන්ද්‍රියං පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි චාස්නාමස්ස සම්පරෝධ සම්පරෝධ සම්බන්ධ පංචරති පංචරති පියුන් පියුන් ලූලු පරමේ ස්වාහා. හරි හරි නෑ පොඩි දන් දුන් නිමිත්තන් නව මණ්ඩලං ච යෝච මනාපෝ තප්පුමන් සද්දෝ පන්තං බුද්ධ ධම්ම සංඝානුභාවේන සදා සොත්ති ඊට පස්සේ ආවඩ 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 ආයු වේවා. ආවඩ ආයු Next. හරි. Next. මේ ඇත්තට නෑ චාරිත්‍ර නම්. හරි එන්න. අනේ අනේ අපේ කරා නෑ නෑ නෑ. ආ එයා කරේ නෑ මහත්තයාගේ ඔරිජිනල් නෑ, නෑ, නෑ. මහත්තයාගේ ඒවත් තේරෙන්නේ මං දෙන්නේ. කොහොමද නාම දෙන්න. නමෝ සත්තතිස්ස බෝධිපත්තියා ධම්මා චත්තාරෝ ඉද්ධිපාද චත්තාරෝ සම්මප්පදාන. මේ ටික කර ටික චිත්ත චිත්ත ටිකක් කියනවනේ. පංච බලානි සත්ත බොජ්ක්‍ධංගා. ඒක ඔයාලට දැනුනේ නැද්ද? නේද? එහෙනම් දැනුනේ. සබ්බ රෝධ දෝෂ සම්බන්තවා යුතේ යුතේ පංචරති පංචරති පියොන් පියොන් ලෝලෝ පරමේ ස්වාහා. ලක්ෂ්මී ප්‍රභා ප්‍රභා ලක්ෂ්මී ප්‍රභා ප්‍රභා නාමී නාමිකාය සබ්බ රෝධ දෝෂ සම්බන්තවා යුතේ යුතේ පංචරති හොඳට නා ගන්න හොඳට නා ගන්න හොඳට නා ගන්න. අප්පමාදෝ බුද්ධෝ ධම්මෝ නෑ ඒ ගන්න එපා. භවතු සබ්බ මංගලම් රක්ඛන්තු සබ්බ මේ කොහොමද අතේ තියාගන්න. ඒකනේ ඔළුව ගෑවෙන්න ඕන. නෑ නෑ ඔළුවට හිත. භවතු සබ්බ මංගලම් රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධ ධම්මාම් සංඝාම් බලා සොත්ති තෙල් විසිකර මගේ රෙද්ද අපරාධ හොඳේ. මේක බලන්න තහට දෙන. ආයිබෝ වේවා ආයිබෝ වේවා ආයිබෝ වේවා. හරි හරි කියන්නේ සිත්තයි. හොඳ නෑ මේ නඩු ගන්න හොඳේ. හරි නෙක්ස්ට්. ඊළඟ එන්න. මේ හරි එන්න. හරි පුතා කොහොමද? පුතා මල්ලි. පුතා මල්ලි වාඩි වෙන්න. වාඩි. ටී-ෂර්ට් එක වහන්න නැත්නම් මේ නෙක්ස්ට්. පුතා මල්ලි වාඩි වෙන්න. අල්ලගන්න. හොල්ලන්න. නමෝ අபிසංවිධානයේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති සල්ලි ඉන්දියා බලන්න. පිටු බලපන්. හරි දැන්. පජ්ජලති. නමෝ අபிසංවිධානයේ යුත්තේ යුත්තේ පජ්ජලති මේ දියුන් දියුන් ලෝකපරදේ ස්වාහා නමෝ සත්ත තිස්ස බෝධිපත්තියා ධම්මා චත්තාරෝ ඉද්ධිපාද චත්තාරෝ සම්මප්පදාන චත්තාරි අරිය සත්‍යානි පංචේන්ද්‍රියානි පංචබලානි සත්තෝ අෂ්ටාංගානි අරිය වත්තයි කට අරගෙන ඉන්න. මන්තං ධම්ම මන්තං මන්තං සංඝ මන්තං මන්තං ගණිතු නාමස්ස සබ්බ රෝධ ඉගෙන ගන්න දැන් මේවා. මංගල පට්ටසුර දේවතා සබ්බ බුද්ධ ධම්ම සංඝා සුභාවේතා සොත්තිව වන්ත ඒත දේවිස්ස දිසි ආවලා ආයුබෝ වේවා කියලා මර අම්මට සීරියස්. හරි මුදා හරි එලා හිටියා. හොඳට හිටියා හොඳට හිටියා. හරි next. Next. දාඩිය දාලා. හරි next එකක්. අත අඩු වේවා කියලා කියන. හොඳට හොඳට කරගන්න. හොඳට කරගන්න. ඔහොම බෑ ඔහොම බෑ. හරි. කොණ්ඩේ දාන්න. කොණ්ඩේ දාන්න කොණ්ඩේ දාන්න. කොණ්ඩේ දාන්න. නමෝ සත්ත තිස්ස බෝධිපත්තියා ධම්මා චත්තාරෝ ඉද්ධිපාද චත්තාරෝ සම්මප්පදාන චත්තාරි අරිය සත්‍යානි පංචේන්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි නාමිකාය අප්පමානෝ බුද්ධෝ ධම්මෝ අප්පමානෝ බුද්ධෝ සංඝෝ වේදේ පංච වංච දේශය මංගලං මොට් එක. භවතු සබ්බ මංගලං සබ්බ සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ මංගලං සබ්බ දේවතා හරි හරි පුතා හරි. Next. භවන්තු තේ. ඔව් නෑ. ටක් එන්න පුතා. නෑ නෑ නාවන්න එපා. වයි නාවන්න. බබා. බබා වාඩි. මගේ පුතා එන්න. වාඩි. වාඩි. තාත්තට ගන්න මාන ගන්න හොඳේ. මුණ වරන. පුතයි ගානේ. යන් යන් යන්. බර මොකද දිත්තේ නේ බං. චත්තාරෝ ඉද්ධිපාද චත්තාරෝ සම්මප්පදාන චත්තාරි අරිය සත්‍යානි පංචේන්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨිරෝ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං ජනුල්‍ය. ජනුල්‍යා නාමිකාය සබ්බ රෝග දෝෂ සබ්බන්තරා යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති යුත්ති යුත්තෝ පරමේ ස්වාහා නමෝ සත්තතිස්ස ධම්මා චත්තාරෝ ඉද්ධිපාද චත්තාරෝ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බබුද්ධ ධම්ම සංඝානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං පාපස්සා පරිත්තස්සානුභාවේන අන්තේ සම්පද්දවේ. චූටි එන්න පුතේ චූටි එන්න පුතේ එන්න බලන්න. අක්කෙන් එන්න ටක් ගාලා එන්න. නෑ නෑ තෙල් ගාන. චූටි පුතා. ආ අර ආ තාත්තා එක්ක වාඩි වෙන්න. හරි ඇති. නෑ කමක් නෑ ඇති ඇති. පොඩ්ඩක් එයා ගන්න එහෙම එහෙම. එයාගේ ලොකු. දැන් තේරෙන්නේ නෑ. හරි. කොහොම ඔය ආ ඕනනම් එන්නේ. ආවඩා. මාතා ළඟ.